වලවේගගේ පීනන්. Hi guys. ඔන්න ඉතින් අද අපි අලුත් vlog එකක් අරන් ඇවිල්ලා ඉන්නවා. අපි ඉන්නේ උඩවලව Freedom Eco Resort එකේ. ඉතින් ඔයාලට පේනවා ඇති බොහොම ලස්සන පරිසරයක් තියෙනවා. ඉතින් අලි බලන්න පුළුවන්, අලින්ට කිරි පොනවා බලන්න පුළුවන්. වගේම පොඩ්ඩක් හැමෝටම තියෙන මානසික පීඩනය මිදිලා එන්ජොයි කරලා යන්න පුළුවන් තැනක් තමයි මේක. ඔයාලට පේනවා ඒක පෙන්නන්නම් ඩ්‍රෝන් ෂොට් එකක් දාලා පහලින් තියෙනවා වලවේ ගඟ. පවුල පිටින්ම ඇවිල්ලා කිනදෙන්න පුළුවන් තැනක්. බොහොම ලස්සන තැනක්, බොහොම නිස්කලංක තැනක්. කන බොන අයට පුළුවන් කාලා බීලා විනෝද වෙලා යන්න. ඉතින් අපි තැන පිළිබඳ විස්තර අපි පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඊට බොහොම හොඳට සංග්‍රහ කරලා අපි ඔයාලට ඒවත් පෙන්නනවා. ඒ විතර නෙමෙයි අපිත් එක්ක තව යාළුවෝ දෙන්නෙකුත් ආවා. එයාලවත් අපි පෙන්නන්නම්. ඔයාලට පේනවා මෙතන තියෙන පසුබිම මේ වගේ විලාස් 4ක් තියෙනවා මෙතන. පැත්තෙන් තියෙනවා තව 3ක්. එතකොට අපිට එන මේක දීලා තියෙනවා මෙයාලා. ගොඩක් සාධාරණ ගානකට ගොඩක් හොඳ වටින පැකේජ් එකක් තමයි මෙයාලා ලබා දෙන්නේ. පැකේජ් එක පිළිබඳ විස්තර සියලුම විස්තර ඔයාලට ලබා ගන්න පුළුවන්. මෙයාලට WhatsApp මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දුන්නොත්. ඒත් හිතුවේ නෑ මේක මේ තරම් මෙතන හොඳ තැනක් කියලා. ආවට පස්සේ තමයි අපිත් නිකන් කන්ෆියුස් වෙලා ඉන්නේ. මෙයා තාමත් කන්ෆියුස් වෙලා ඉන්නේ. මගේ දීර්ඝ කාලීන මිත්‍රයෙක් තමයි මෙතුමා ආදරයට කියන්නේ ඩගී කියලා. ඉතින් එයාත් ආවා මේ ගමන Freedom Eco Resort එකේ මිස්ටර් ආසිරිව අපි අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ. ආසිරි තමයි අපිට ඉන්වයිට් කරේ. එතන ඇවිල්ලා තන බලන්න කොහොමද කියලා. I've been stuck on your memory, but it's not like I need it. And you may have some history, but we don't have to repeat it. You made this mess and left me with the pieces. Now I'm gonna burn all the bridges between us. මෙයාලගේ සර්විස් එක ගැන කතා කරොත් හොඳටම හොඳයි. ඒ ගැනත් අපි මතක් කරන්න ඕනේ. මෙයා තාම මේ හැපි එකේ ඉන්නේ. හැපි මොඩ් ඔන් එකේ තියෙනද? දැක්කද? එයා එහෙම කරන්නේ හැපි මොඩ් එක ඔන් එකේ තියෙනකොට. ඔව් මේ අවස්ථාවේදී උඩවලව Freedom Resort අභියෝගතා කුසලාණිය පැවැත්වෙනවා. ඉතින් මේකේ විශේෂත්වය පොඩ්ඩක් අතරින් ඉන්නු. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි බුද්ධිමතුන්ට විතරයි මෙතන බෝලේ පේන්නේ. හරි. බෝලේ. ඔන්න දැන් බෝලේ දැම්මා. ඉරාවට කියන්නේ? ඔව් ඉරාවට තමයි. ඔන්න හරි පන්දුව පිරිනැමුවා. ඩගී ඉතින් පිරිනැමුවා. නැවතත් පන්දුව පන්දුව පිටට ගියා. නැවතත් බෝලේ මෙහාට දාවේ මේ පැත්ත නැවතත් පන්දුව කාන්තා පිළිට ලකුණක් නැවතත් ලකුණක් වැරෙන් ප්‍රහාරයක් එල්ල කරනවා. ඉතින් අපි ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ තියෙන විශේෂත්වය තමයි වැරෙන් ඩගී මෙතන තියෙන විශේෂත්වය තමයි බෝලේ පේන්නේ බුද්ධිමතුන්ට විතරයි. ඉතින් බෝලේ කොහොම හරි පෙවුනා නම් ඔයත් බුද්ධිමතෙක් කියලා හිතාගන්න. ඉතින් ඔන්න විදිහට තමයි අපි උඩවලව Freedom Eco Resort එකට ඇවිල්ලා අපේ කාලය ගත කරේ. ඔයාලටත් පුළුවන් මෙතෙන් ඇවිල්ලා එතන තියෙන වෙනස අත්විඳින්න, අත්දකින්න. අනිවාර්යෙන් ඔයාලට පුළුවන්. පහලින් description එකේ දාලා තියෙනවා contact number. ආසිරිව contact කරගන්න පුළුවන් ඔයාලට. හොඳට ඔයාලට සලකනවා. ඒ වගේම හොඳ service එකක් වගේම සෆාරි රයිඩ් එකක් හම්බ වෙනවා. ඔහොම අඩු මුදලකට තමයි එකත් හම්බ වෙන්නේ. ඔයාලගේ නිවාඩුව ගත කරන්න තියෙන හොඳම තැනක් කියලා අපි highly recommend කරනවා. මේ උඩවලව Freedom Eco Resort එක. හෙටම ගියමුනේ ඔක්කොම බලලා. ඔව්. අද දවසේ අපි මෙහෙ ගත කරනවා. හෙට ඉතුරු ටික කියන්නම්. guys අපි යනවා දැන් කන්න. අරයා බඩගිනි කිව්වා. මෙයාටත් බඩගිනි කිව්වා. ඉතින් අපි යනවා කන්න. අපිට එන්න කිව්වා. අපි ගිහිල්ලා බලමු කන්න තියෙන්නේ මොනවාද කියලා. I just need to clear my head.
එකෝ රිසෝට් එකේ ලන්ච් එක ලෑස්ති කරලා තියෙනවා. ඉතින් කට්ටිය ඇවිල්ලා ඉන්නේ කන්න. කට්ටිය කනවා. මොකද ඔයාලගේ තත්ත්වේ? දුල්මිගේ තත්ත්වේ මොකද? කෑම හොඳයිද නරකයිද? එල බලන්න අපේ ප්‍රධාන වීඩියෝ දැන් කන වෙලාව දැන්. එයා ගත්තට පස්සේ අරක ඔක්කොම ඉවරයි. අර පේනවා. එයා කොහොම හිටියට ඇගේ තරමට නෙමෙයි කන්නේ. ඒකේ වොන් ෂොට් එක ගන්නවා. ආව් ඒක ගමයි. අව අඩුවනත් එක්කම ගමු. එයා ඔහම හිටියට එයාගේ අඟ කුඩා වුණාට කනකොට නම් ඒකේ හාත්පසින්ම අනිත් පැත්තේ තියෙන්නේ. අපි ලබුන් කන්න යන්නේ. වෙන්න තියෙනවා බත්, වෙන්න තියෙනවා බෙදපු එක්කිනා. අපිට තියෙනවා බවට වව්මාළුයි, පිපිඤ්ඤයි, පරිස්සුයි, දඹල මල්ලුමකුයි, පපදනුයි කෙලින්ම ගමේ විදියට පිළි ගෑමක් තියෙන විතරම පට්ටරහයි. I just need to clear my head. I just need to clear my ඉතින් අද අපි මෙන්න මේ පසුබිමෙන් පේන විලා එකේ තමයි ඉන්නේ. අපි හෙට කැම්පින් එකක් කරනවා මේ පරිසරයේම. හෙට කැම්පින් කරන්න ඒ තියෙන කූඩාරම් ගේ දේවල් ඔක්කොම සකසනවා. ඉතින් අපි බලමු කොහොමද මේ අලුත් එක්ස්පීරියන්ස් එක. මොකද මම නම් ඇත්තටම කැම්පින් කරලම නැත. අපි බලමු කැම්පින් වැඩේ කොහොමද වෙන්නේ. අනාද අපිට ලැබෙන අලුත් අත්දැකීම් කියන එක. අපි බලමු කැම්පින් කරලම. ඉස්කෝ ගමනන්නේ. හැබැයි ඩ්‍රෝන් එක ගන්නවා. ඩ්‍රෝන් එක වෙන්නේ. ඔන්න බලන්න අපේ ඩ්‍රෝන් පයිලට් ඩගී ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න චපක් ගාවොත් අති විශාල කැපකිරීමක් කරගෙන එහා පැත්තට යනවා. ලොකු කැපකිරීමක් කළා වලවේ ගඟ තරණය කරනවා. රාජසිංහ රජතුමා වගේ. මේ බලන්න මේක කොච්චර සුන්දර මිටියාවතක්ද කියලා මේ බලන්න මෙයාවත් එක්කන් ආව වෙන්න. මම දැන් ඉන්නේ මේ ඩ්‍රෝන් එකෙන් වීඩියෝ ගන්න ඉන්නේ. මම ඇවිල්ලා ඉන්නේ ඒකට තමයි. අපි යන්නේ බලවේගගේ පීනන්න. ඩ්‍රෝන් එක උඩින් ඉදි කරන්නද? මම ගියාලා වැඩක්. මේක වීඩියෝ කරලා ඉන්න. මේක වීඩියෝ කරන්න බා. එකක් අල්ල ගනින් ඔක්කොම වටන්න නැතුව මේ ජීවන වතුරය හරි බය වෙන්න බය කියන්නේ. එක අතක් බිම තියාගන්න පුළුවන් විදිහට ඉන්න. එනවා. නැතුව? මේ අලු කඩා ගන්න තුෙන් හැරෙන්න. ඔයා මේ පීනන්නද යන්නේ? මට ඔක්කොම නැහැ කියන්නේ. නෑ වදිනම් වයිසෝන් එන්නලා ඒ බාන්නක මෙයා මාව ඇදගෙන යන්නේ වෙලි තියෙන්නේ ගාඩේදී. මම මෙයාලට යන්න බෑ. පොකට් එක හරිනේ අමාරුයි. හරි ඕකට දැකලා මේ ඔහුට පෙන්නන්න කිව්වා ඕකේ නෑ මම පෙන්නන්න මේ අර අරුන් මේක කනේ උන් තමයි වලවේ ගඟ තරණය කරලා මෙහෙත් කැවුම් කන්න කැවුම් කාලා මේ ඉන්නේ දැන් මොඩි ඔයාලා තරන්නම් කෙවුම් කන්නේ මම මට පහළ යන හොඳට අපිට ආලුවෙක් දෙන්නා මාළි මොකද්ද නම? ආකාශුත් අපේ උදව්වට ආවා. ඔයා කොහෙද මල්ලි ගියේ? කොළඹ නේද? කොළඹ. මෙයා කොළඹ. මෙයාත් ඉන්නේ උනාට උඩවලේ. උඩවලේ ෆ්‍රීඩම් එකෝ රිසෝට් එකේ වැඩ කරන මල්ලි කෙනෙක්. ෆ්‍රීඩම් එකෝ රිසෝට් එකේ ඔව් නේද? ලස්සන ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න ආවා. අපේ ඩ්‍රෝන් පයිලට් ඉන්නවා. ක්‍රියාන්විතේ නිරත වෙලා. අඩේ මේ ගඟක් නේද? ඔව්. ඕ මයි ගොඩ්. ඔයාලට පේනවා අපේ ඩ්‍රෝන් පයිලට් මේ ඉන්නේ. හායි කියන්නේ. හයි DSLR එකක් මේ වෙලාවේ නැති හින්දා පෙන්වන්න විදියක් නැහැ. වලව රක්ෂිතේ ඉන්න කුරුල්ලෝ වර්ග 10කට වැඩිය මේ භූමියේ ඉන්නවා. අපි දැක්කා පොඩ්ඩක් ඉන්නවා. බහින්න එපා. මොකද්ද ඔය කරන්නේ? අපි දැන් යන්නේ වලවේ ගඟ තරණය කරන්න. වැඩි වෙන කලින් යන්න ඉන්නකෝ. දැන් මාව අතාරින්න එපා. ඔයා ගහගෙන ගියොත් එහෙනම් මට අල්ල ගන්නත් බෑ. අල්ලගෙන ඉන්න. දැන් මට ඔයාලට බයින්න. ලිස්ට් එක මහත් දෙනවා නෑ. අපි මේ වලවේ ගඟ තරණය කරනවා. අනේ විකාරණම් කරන්න පාන්නේ. ඒ ටැබ් එක නෑ ඒක බලන්න එපා. වැටෙන්නේ. ටැබ් එක මට දෙන්න නෑ යයියන් බලන්න එපා. මම හිතුවත් ඒක වැටෙන්නේ.
ලෙස්සන නේද මන්ද ටිකක් ඒ වගේ ලයින් එකක් තියෙනවා නේද? ලෙස්සනවා ලෙස්සනවා ඕබන් හරි හරි දැක්කද අපි ගඟ ඉන්න මයින්න හරි හරි ෂේප් මල්ලි ඩ්‍රෝන් එක ගන්නකෝ ආව යමින් ඔන්න බලන්න අපි වලවේ ගඟ හරි හරි වලවේ ගඟ තරණය කරා ඩ්‍රෝන් එකත් එක්ක ඩ්‍රෝන් පයිලට් තාම වතුරේ එයත් එනවා පේනවා නේද? හරිම දුෂ්කර ගමනක් අපි ගියේ. ඔයත් ඉතින් කැවුම් කන්න ආවා මට කරන්න දෙයක් නෑ දෙන්නුවට. අපි වලවේ ගඟ තරණය කරන්න ගිහිල්ලා ඩගියගේ කෙටලම අනේ ජීවන නවත්තපන් මට බෑ ඇති අද ඉතින් අපි මෙන්න මේ ඔයාලට මේ ෆස්ට් වීඩියෝ පේන විලායකේ ඉඳලා හෙට අපි ඒ කැම්පින් එක කරනවා. උපභෝගී කියන්න පුළුවන් අනිවාර්යයෙන්ම. මොකද මේකේ සියලුම පහසුකම් අපිට දීලා තියෙනවා. ඔයාලට පේනවා උවම ලස්සන view එකක්. රෑට ගමු හලෝ. රෑට කළුවරයි. මෙතනනේ අනේ අපි මොනවද එක දාන්නේ? හරි වාය යන්නකො දැනට ඕක. ඔයාලට බලන්න පුළුවන්. උවම ලස්සනම view එකක් තියෙනවා. බලන්න පහලින් පේනවා. මම මෙතන ඉන්නා මගේ ෂොට් එකක් ගන්න නිකන් අර ඔන්න බලගන්න එතන පහළ යන්නේ ඔන්න බලන්න මේ වලවේ ගඟ. තව මෙන්න මේ හරියනම් කන්ස්ට්‍රක්ෂන් පීරියඩ් එකක් තමයි මෙන්න මේ ටිකේ තියෙන්නේ. ඒක තාම ඉදිගෙන කෙරමින් පවතිනවා. කොහොම වුණත් තව වැඩි දවසක් යන්න කලින් කැම්පින් කරන්න පුළුවන් විදිහේ වාතාවරණයක් හදනවා කියලා අපිව දැනුවත් කරා. ඉතින් ඉක්මනින්ම ඔයාලට පුළුවන් වලවේ ගම් ඉවරට වෙලා කැම්පින් කරන්න. ඉතින් ඒ ගැනත් වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. අසිරියට කෝල් එකක් ගත්තොත් ෆ්‍රීඩම් එකෝ රිසෝට් එකේ මෙතන චූටි මේ බාර් එකක් තියෙනවා. අඩියක් ගහන අයට මෙතන හොඳ තැනක් බොහොම ලස්සනට නැචරල් විදියට මෙතන හදලා තියෙන මෙයාලා. මේ ගැන කියන්න ඇත්තටම වචන නැහැ. වචන නැහැ කිව්වොත් නැත්තටම නැහැ. හලෝ දුරේ මොකක්ද හලෝ එක? සුපර් කප් එක. මේක. වලට කාගෙන් ගියේ ඒ දවස්වල අපේ පාර හදලා තිබුණේ පාලන තියෙන තනිකර කළු ගල් ගොඩක් හදලා දාලා I just need to clear my ඔන්න අපිට ෆ්‍රීඩම් එකෝ රිසෝට් එකෙන් දිනයක ලෑස්ති කරලා තියෙනවා. අපි දවස් දෙකක් මෙහෙ ඉන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. මේ අද පළවෙනි දවසේ තමයි මේ බොහොම රස පාටට පේනවා. මොකද හිතන්නේ ඔයාලට? හොඳයි කැම්ප් හොඳයි ඔක්කොම හොඳයි උගතන් තමයිද හොඳටම හොඳයි. හොඳයි. කියන්නේ? හොඳයි කොහොමද තියෙනවා අපි සතුටුයි. චිකන් දිනවතයි එන එච්චර. ඉතින් ගයිස් ඇත්තම කියනවා නම් කැමරාම් පට්ට රහයි. ඒක නැත් පොඩි ෆීඩ්බැක් එකක් දෙන්න ඕන එකයි. තව කැලලක් ගත්තේ සුපිරි කියන්න වචන නැහැ.